ඔයාගේ ෆෝන් එක වතුර ඇතුළට වැටුණාද? ඊට පස්සේ මොනවද කරන්න ඕනේ? ඊට පස්සේ කරන්න ඕනේ දේවල් මොනවද කියලා බලලා කලින් මේවට ලයික් කරන්න, මාව ෆලෝ කරලා තියාගන්න. ඉස්සෙල්ලාම ඔයාගේ ෆෝන් එක එළියට අරගෙන ෆෝන් එක ටර්න් ඔෆ් කරන්න. ෆෝන් එක යූස් කරන්න යන්න එපා. ෆෝන් එක පිච්චෙන්නත් පුළුවන්. සෝ ඉස්සෙල්ලාම ෆෝන් එක ටර්න් ඔෆ් කරන්න. ඊට පස්සේ මෙමරි කාඩ් ඒ වගේම සිම් වගේ දේවල් එළියට අරගෙන ඒවා ටවල් ටිෂුස් යූස් කරගෙන පියදා ගන්න. ඒ වගේම ඒවා තියෙන ට්‍රේස් උත් ටවල් ටිෂුස් යූස් කරගෙන පියදා ගන්න. බොහෝ දුරට ඒවා ට්‍රේස් වලත් වතුර තියෙන්න පුළුවන්. ඔයාගේ ෆෝන් එකේ පිටින් තියෙන ජල බින්දුත් ටවල් ටිෂුස් යූස් කරගෙන පියදා ගන්න. ඔයාගේ ෆෝන් එක නෝමල් වතුරක නම් වැටුනේ කිසි ප්‍රශ්න නැතුව ගෙදර තියාගෙනම අපිට ඒක හරි ගස්සන්න පුළුවන්. හැබැයි ලුණු මිශ්‍ර වතුරක නම් වැටුනේ අනිවාර්යෙන් සර්විස් සෙන්ටර් එකකට අරගෙන යනවා. සෝ ඊට පස්සේ සමාන කට්ටිය කියනවා හාල් වල ෆෝන්ස් දාන්න එපා කියලා. බට් ඔයාගේ ෆෝන් එක නෝමලි සාමාන්‍ය නිකන් වතුර වැටුණා නම් බෑග් 12ක් විතර හාල් බෑග් එක දාලා තිබ්බනම් ෆෝන් එක හීට් වෙලා ෆෝන් එක නෝමලි යූස් කරන්න පුළුවන් වෙයි. සෝ මේ වගේ දේවල් තමයි ඔයාගේ ෆෝන් එක වතුරේ වැටුණා නම් ෆලෝ කරන්න ඕනේ. මෙන්න මේ වගේ යූස්ෆුල් ටිප්ස් ගන්න මාව ෆලෝ කරන්න. තවත් හොඳ වීඩියෝ එකක්